ආයුබෝවන් අදත් අපේ දුවලා පුතාලා එකතු වෙලා ඉන්නේ DPKIDS එක්ක ඔරිගමි විතරක් නෙමෙයි ලස්සන නිර්මාණ ගොඩක් කරන්න. ඉතින් තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉක්මනටම සබ්ස්ක්‍රයිබ් කරගන්න. එතකොට අලුත් නිර්මාණ ඉක්මනටම දැනගන්න පුළුවන් වෙයි කවද්ද අපි කරන්නේ කියලා. දැන් නම් ඉතින් නත්තල් කාලෙටනේ අපි ලෑස්ති වෙන්නේ. අපි අද බලමු මොකක්ද අපි හදන්නේ කියලා. නත්තල් සීයා, නත්තල් ගහ, ඒ වගේම නත්තල් ගහ සරසන දේවල්. නත්තල් ගහ හදනකොට තරුවක් නැතුවම බෑ නේද? තරු හදන ක්‍රම ගොඩාක් තියෙනවා. අපි නත්තල් ගහේ මුදුනේම තියෙන තරුවක්, මුදුනටම එකතු කරන තරුවක් හදලා බලමුද? හරි. අද නිර්මාණයට මේ වගේ කොළ 5ක් ඕනේ වෙනවා. බය වෙන්න එපා. කොළ 5ක් ඕනේ වුණාට නමා ගන්න ක්‍රමේ හරිම ලේසි. මේකට ටිකක් ඝනකම කොළයක් ගත්තොත් මේක තරුව අර පොඩි වෙන්නේ නැතුව ලස්සනට තියෙනවා. අපි මේක නත්තල් ගහේ උඩටම සරස ගන්න ඕනේනේ. ඉතින් අපි අල්ලනකොට පොඩි වෙන්නේ නැති වෙන විදිහේ පොඩ්ඩක් ඝනකම කොළයක් මේකට හොයාගමු. දැන් මෙහෙම 4 කොළේ අරගෙන ඒක අපි දෙකට නමනවා. ඊට පස්සේ මේක දිග අරිනවා. දිග ඇරලා අර මේ කොටස මෙන්න මෙතනට නමා ගන්නවා. අනිත් පැත්තත් ඒ වගේම මෙතනට නමනවා. ඊට පස්සේ මේ අපි නමා ගත්තේ නැති උඩ කොටස තියෙන්නේ. ඒකත් තව සැරයක් මෙන්න මෙහෙම නමා ගන්නවා. ඒ වගේම අනිත් පැත්තත් නමා ගන්නවා. දාර ටිකක් අපි තද කරගමු. නොච්චරයි නමන්න තියෙන්නේ. හරිම ලේසි නේද? මේ වගේ කොළ අපට ඕනේ 5ක්. අපි තව කොළයක් ඉක්මනට නමා ගමු. පොඩ්ඩක් නමා ගන්න බැරි වුණ දරුවෙක් ඉන්නවනම් ඉක්මනටම මේක නමා ගන්න ආයෙත් මාත් එක්ක දෙකට නැමුවා ත්‍රිකෝණ දෙකක් එන විදිහට කෙළවරේ දාරේ මැද දාරේ ළඟට ගත්තා. කට කරා. අනිත් දාරෙත් ගත්තා. මම කරා. අනිත් පැත්ත හැරෙව්වා. මේ දාරෙත් නෙමුවා. නැමුවා. ඔක තමයි මූලිකම ක්‍රමේ. ඊට පස්සේ මේක අනිත් පැත්ත හරවලා මෙන්න මෙහෙම දෙකට නමන්න. අනිත් පැත්ත හරවලා මෙහෙම දෙකට නමන්න. අනිත් පැත්ත හරවලා දෙකට නමන්න. දැන් මගේ දුවලා පුතාලා ටග් ගාලා වීඩියෝ එක පෝස් කරලා ගිහිල්ලා මේ වගේ තව 3ක්. ඒ කියන්නේ ඔක්කොම 5ක් ඕනනේ අපිට. ඉක්මනට තව 3ක් හදාගන්න. ඔන්න මම නම් කොළ 5ක් හදාගෙන ඉවරයි. දැන් අපි බලමු මේක එකතු කරන්නේ කොහොමද කියලා. දැන් මේක කොළයක් අරගෙන මේකේ ඇතුල් පැත්තේ මොනවත් නැමුම් පාරවල් නැහැනේ. එළිය කොටස, ඒ කියන්නේ මේ පිට කොටස බලන්න. මේ එළියට පොඩ්ඩක් ඇරෙන වගේ ත්‍රිකෝණ දෙකක් තියෙනවා නේද? අන්න මේ ත්‍රිකෝණ තමයි අපි එකතු කරනවා. අනිත් එකෙත්, ඒ කියන්නේ එක පැත්තටම තියාගන්න. මේ ඇරෙන පැත්ත උඩට විතරයි. ඒක පල්ලෙහාට තිබ්බොත් ඔන්න අපට අලවන්න විදිහක් නැති වෙනවා. අපි මේ දෙක තමයි මෙහෙම අලව ගන්න ඕනේ. එහෙම අපි පහම අලව ගන්න ඕනේ. සමහර ඝනකම කොළ ටිකක් ඇලවෙන්න වෙලා යනවා. ඒක හින්දා අපට පුළුවන් ඒ වගේ වෙලාවට මේ ස්ටේප්ලර් එකකින් මෙහෙම මේක ස්ටේප්ලර් කරගන්න. මෙන්න මේ වගේ දැන් මේ කොටස් ටික ඔක්කොම අපි එකතු කරගන්න ඕනේ. පැත්ත මාරු කරන්නේ නැහැ මෙහෙම. එහෙම වුණොත් මෙතනට කෑල්ලක් එන්නේ නැහැ.
හැම වෙලාවෙම මේ උඩට එන ත්‍රිකෝණ දෙක තමයි අපි එකතු කරන්නේ. මේ දෙකත් හරිම ගානට තියලා එකයි මේ අයිනෙන් එකයි ගහන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි තරුව හැදෙන්නේ. ඊළඟ එක ගත්තා. මේක ගහනකොට පුළුවන් තරම් මේ කෙලවරෙන් නැතුව මේ අයිනෙන්ම රඳව ගන්න. මේ හරියෙන් ඇව්වොත් මේ තරුව පොඩ්ඩක් මේ කොටස් ඇරිලා ලස්සන නෑ මැද පේනකොට. ඒක හින්දා පුළුවන් තරම් මේ අයිනට වෙන්නේ. අයිනෙන්ම තමයි මේක ගහ ගන්න ඕනේ. හරි, තව එකයි තියෙන්නේ. දැන් අන්තිම කොළ දෙකක් ඉතුරුනානේ. ඒක මෙන්න මෙහෙම එකතු කරලා ඒක මෙන්න මෙන්න අපේ තරුව හදාගෙන ඉවරයි. දැන් මේක අපිට පුළුවන් අපි මේ තරුව අපිට පුළුවන් අපේ නත්තල් ගහේ මෙන්න මෙහෙම උඩ කොටසට මෙහෙම රඳව ගන්න. දැන් මේ බලන්න අපේ නත්තල් ගහ පොඩි, මේ තරුව ලොකුයි. ඉතින් අපේ දුවලා පුතාලට පුළුවන් ගෙදර තියෙන නත්තල් ගහ දිහා බලලා මේකේ ප්‍රමාණය ඊට වැඩිය පොඩ්ඩක් පොඩියට හිතලා මේ වගේ තරුවක් හදාගන්න. මේ තියෙන්නේ ඒ වගේම හදාගත්ත තරුවක්. මේකේ වෙනස තමයි අපි අර වගේ මේ වගේ දෙකක් හදාගෙන තියෙනවා. ඒ කියන්නේ රතු පාටින් මේ වගේ, ඒ කියන්නේ පහක් පෙති, අපි පෙත්තක් කියලා ගමු. මේ වගේ පෙති පහකින් හදපු දෙකක් හැදුවා. දෙකක් හදලා දෙපැත්තට මෙහෙම අලව ගත්තා. බලන්න ඒ තරුවේ ගොඩාක් එළිය ගොඩක් විහිදෙනවා වගේ තමයි අපිට පේන්නේ. ඉතින් මේ දෙපැත්තම අපිට මෙහෙම දෙපැත්තම අලව ගත්තම අපිට මේක කොහේ හරි ලස්සනට සරස ගන්න මෙතන නූලක් දාලා එල්ල ගන්න පුළුවන්. මම තවත් ඒක හැඩ කරන්න විසිතුරු වර්ණ එන විදිහට මේ ග්ලිටර් පේපර්ස් අලව ගත්තා. දුවලා පුතාලට පුළුවන් ඕනෙම මෝස්ටර් දාලා මේ වගේ සරස ගන්න. ඉතින් මේ වගේ ගොඩක් පොඩියට හදලා තරු වගේ හදාගත්තොත් නත්තල් ගහ සරසන්න එල්ල ගන්නත් පුළුවන්. ඉතින් මේ නත්තල් කාලේ මේ වගේ සැරසිලි හදනකොට අම්මයි තාත්තයිත් එක්ක කරගන්න හැමෝම එකතු වෙලා ලස්සන පාටවල් තෝරගෙන එක එක ප්‍රමාණයෙන් පවුලේ හැමෝම එකතු වෙලා ලස්සන දේවල් හදලා මේ සැරේ නත්තල වෙනදටත් වැඩිය ලස්සන කරගමු. අනිවාර්යෙන් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට මේ වගේ අලුත් නිර්මාණ හැම එකම මගේ දුවලා පුතාලට බලා ගන්න පුළුවන්. දුවලා පුතාලා හදපු දේවල් ගැන මොනවද හිතන්නේ, අපේ ප්‍රෝග්‍රෑම් එකකින් මොනවද දුවලා පුතාලා දැනගන්න කැමති, අම්මලා තාත්තලාගේ අදහස් මොනවද, ඒ හැමදේම අපිට කමෙන්ට් කරන්න. අපිට එතකොට මේ වැඩසටහන තවත් ලස්සන කරගන්න පුළුවන් වෙයි. ඉතින් අපි ආයෙත් මේ වගේ ලස්සන වැඩසටහනකින් හම්බෙමු. ආයිබෝවන්.